මොප් එකක්. තව අලුත් මුට්ටියක්. ෆ්‍රෙෂ් මිල්ක් එකක්. අපි ආච්චිටයි සීයටයි තෑගි ගමුද? පුතා ලෑස්ති වෙන්නේ නැද්ද? ඇයි තාත්තේ අපි අලුත් අවුරුද්ද පරණ විදිහටම සමරන්නේ? අපිට බැරිද මේ අවුරුද්ද අලුත් විදිහට සමරන්න? දැන් ඔයාට මොනාද ඕනේ? අම්මා දන්නවද ලංකාවට ආපු සුළි කුණාටුව හින්දා ළමයි 70කට වැඩිය ඒගොල්ලොන්ගේ දෙමව්පියෝ නැති වෙලාලු. ඉතින් අපිට බැරිද මේ අවුරුද්දේ එයාලට උදව් කරන්න? දිත්වා සුළි කුණාටුවෙන් අපේ රටට වූ අලාභ හානිය ඇමරිකානු ඩොලර් මිලියන 4000කට වඩා වැඩි. එමෙන්ම පීඩාවට පත් ශ්‍රී ලාංකිකයන් ගණන මිලියනයකටත් වඩා වැඩි. ඉතින් මෙවැනි මොහොතක ඔවුනට ශක්තියක් වෙන්න දැන් ඔබටත් පුළුවන්. ඔබගේ මුදල් පරිත්‍යාග www.donate.gov.lk හරහා Rebuilding Sri Lanka අරමුදලට යොමු කරන්න. මේ 2026 අලුත් විදිහට අලුත් අවුරුද්ද සමරන්න. විපතට පත් අපේම ආදරණීයන් වෙනුවෙන් ඔබේ ආදරයත් එකතු කරන්න..